Welcome back on V and we are driving Sri Lanka. First off, let me tell you guys, we have very successfully done our first driving tips video, and if you haven't watched it yet, go click that link below. So this is going to be our second driving tips video. Make sure to hit that subscribe button and the bell icon for more videos. Let's see some driving tips. අද මේ එපිසෝඩ් එකෙන් කතා කරන්න යන්නේ ඉන්ස්ට්‍රුමන්ට් පැනල් එකේ තියෙන warning indication lamps මොනවද කියලා. ඉන්ස්ට්‍රුමන්ට් පැනල් එකේ එහෙමත් නැත්නම් ඩෑෂ්බෝඩ් එකේ ඩෑෂ්බෝඩ් එකේ තියෙන warning lamps මොනවද කියන තමයි අද කතා කරන්නේ. මගේ ඔපිනියන් එකෙන් most important warning lamps ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. ගොඩක් ගැන නෙමෙයි. සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතේට වැදගත්ම වෙන warning lamps එක ගැන තමයි කතා කරන්නේ. බලමු මොනවද මේ warning lamps කියලා. මේ warning lamps ගැන කතා කරද්දී මේක අපිට බලා ගන්න පුළුවන් පාට දෙකකින් red and orange කියලා. red warning light එකක් පත් වෙනවා කියන්නේ සාමාන්‍යයෙන් තත්ත්වය බරපතලයි. බරපතල හින්දා තමයි මේ red warning එකක් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට අපි මේකට immediate action එකක් ගන්න ඕනේ. නමුත් orange color warning light එකක් කියන්නේ ඒක එච්චර බරපතල තත්ත්වයක් නෙමෙයි. වාහනේ run වෙන computer එක විසින් කුමක් හෝ fault එකක් detect කරගත්තා කියන එක කියන්න තමයි මෙන්න මේ orange color warning light එකක් අපිට බලා ගන්න වෙන්නේ. එතකොට මේකට අපි immediate action එකක් ගන්න ඕනේ නැහැ. අපි මේක workshop එකට ගිහලා පෙන්නලා ස්කෑන් කරලා බලන්න ඕනේ මොකද්ද අපිට කරන්න පුළුවන්. right මම කතා කරන්න කැමති check engine එහෙමත් නැත්නම් MIL malfunction indication lamp එක. මේක සාමාන්‍යයෙන් common ගොඩක් දෙනෙක්ට on වෙන lamp එකක්. මේක ඇවිල්ලා engine එකේ problem එකක් නම් තමයි check engine on වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේකත් stages දෙකකට on වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් minor damage එකකට minor fault එකකට මෙන්න මේ check engine එක අපිට බලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් severe damage එකකටත් මේ check engine එක අපිට බලා ගන්න පුළුවන්. ඒ හින්දා අපි මේ check engine එක on වුණොත් engine එකේ මොකක් හරි fault එකක් තියෙන හින්දා තමයි මේ check engine on වෙන්නේ. මේක on වෙන්න ඇවිල්ලා මේ engine එක run වෙන්නේ computerized system එකකින්. මේ computerized system එකෙන් අපිට engine එකේ කුමක් හෝ fault එකක් තියෙනවා කියලා මෙන්න මේ light එක මාර්ගය. ඊළඟ warning lamp එක තමයි warning indication lamp එක තමයි engine temperature. මේ engine temperature lamp එක ඇවිල්ලා normally car එකක් start කරාම සාමාන්‍යයෙන් තියෙන්න පුළුවන් නිල් පාටට. නමුත් මේක මොකක් හරි fault එකක් තියෙනවා නම් මේක රතු වෙන්න පුළුවන්. engine එක run වෙන temperature එකට වඩා engine temperature එක limit exceed වුණාම තමයි එතකොට අපි බලන්න ඕනේ engine cooling system එක ගැන, radiator cap එක ඒත් එක්කම coolant ගැන, coolant leak, fan operation මේවා තමයි අපි බලන්න ඕනේ. සාමාන්‍යයෙන් coolant leak තිබ්බොත් coolant levels වලට තිබ්බේ නැත්නම් temperature levels exceed වෙන්න පුළුවන් වෙලා මේ warning lamp එක අපිට indicate කරන්න පුළුවන් වාහනේ. battery warning lamp එක සාමාන්‍යයෙන් battery warning lamp එක අපිට indicate කරන්න පුළුවන් charging system එකේ short of power නම් එහෙමත් නැත්නම් හරියට alternator එකකින් charge වෙන්නේ නැත්නම් වාහනේ අපිට battery indicate කරන්න පුළුවන්. battery එතකොට අපි බලන්න ඕනේ වාහනේ battery කොහොමද, battery life කොහොමද කියලා එතනම check කරලා බලන්න ඕනේ. alternator එකෙන් හරියට වාහනේ charge වෙනවද මේ battery අදාළ විදිහට charge වෙනවද කියලා. සාමාන්‍යයෙන් belt එකක් දුර්වල වුණොත් alternator එකෙන් charge වෙන්නේ නැහැ. ඒ වගේ පොඩි පොඩි බලන්න ඕනේ. warning indication lamp එක තමයි lubrication oil pressure warning indication lamp එක. සාමාන්‍යයෙන් oil pressure warning indication එකක් එන්න පුළුවන් අපිට oil pressure නැත්නම් එහෙමත් නැත්නම් oil levels. ඒ කියන්නේ කාර් එකේ run වෙන engine oil levels හරියට නැත්නම් oil leak එකක් තිබ්බොත් එහෙම තිබ්බොත් තමයි අපිට මේ warning lamp එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට අපි මේකට ගන්න ඕන precautions ඇවිල්ලා oil levels check කරන්න ඕන, oil leaks තියෙනවද කියලා බලන්න ඕනේ. ඊළඟ warning lamp එක තමයි tire pressure warning lamp එක. සාමාන්‍යයෙන් tire pressure warning lamp එකක් indicate කරන්නේ වාහනේ රෝදවල pressure එක මදි නම්. එතකොට අපි ගන්න ඕනේ precautions මේකට check කරන්න ඕනේ. tire හතරෙම උලන් එක ගන්නට තියෙනවද කියලා, pressure එක ගන්න තියෙනවද කියලා තමයි බලන්න ඕනේ. අපි move වෙනවා transmission temperature warning lamp එක පැත්තට. සාමාන්‍යයෙන් transmission temperature warning lamp එකත් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ engine එකේ temperature level එක exceed වෙච්ච ගමන් සාමාන්‍යයෙන් මෙන්න මේ transmission එකේ heat එකත් level exceed වෙනවා. එතකොට තමයි අපිට මේ lamp එක බලා ගන්න පුළුවන්. මොකද මේ දෙකම බැඳිලා තියෙන එකක්, engine එකයි transmission එකයි දෙක එකට තියෙන එකක්. එතකොට engine එකේ levels heat levels exceed වෙච්ච ගමන් limit එක මෙයාගේ limit එක exceed වෙනවා. එතකොට අපි ගන්න ඕන precautions අපි බලන්න ඕනේ coolant leaks තියෙනවද, radiator cap එක ඒත් එක්කම cooling system එක ගැන තමයි අපි මෙයාටත් බලන්න ඕනේ. right ඊළඟ warning lamp එක තමයි service warning lamp එක. සාමාන්‍යයෙන් service indication warning lamp එකක් කියන්නේ මේක ඇත්තට harmful දෙයක් නෙමෙයි. මේක අපිට reminder එකක් දෙන්නේ අපේ service due වෙලා තියෙන්නේ. එතකොට මේ lubricant service එක ඒත් එක්කම මේ filters මාරු කරන්න කියලා අපිට දෙන reminder එකක් විදිහට තමයි මෙන්න මේ service warning lamp එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි මේකට ගන්න ඕනේ precautions තමයි මේ service check කරලා, lubricant service check කරලා, oil filters ඒත් එක්කම air filters මේ සියලු දේ මාරු කරලා service එක කරන එක තමයි
මේකට මුල්ගත්තේ වෙන්නේ. සාමාන්‍යයෙන් සර්විස් වෝනින් ලැම්ප් එකක් ආවට පස්සේ ඔයාලා බලයි ඇයි මොකටද අපි මේ වාහනේට සර්විස් එකක් කරන්නේ කියලා. අපි මේ වාහනේට සර්විස් එකක් කරන්නේ ඇත්තටම ඇවිල්ලා කාලෙත් එක්ක ඔයිල් වල තියෙන විස්කොසිටි එක එත් එක්කම ඔයිල් වල තියෙන ක්වොලිටි එක නැති වෙලා යනවා. දැන් මෙහෙම වුණාට පස්සේ මේ කාබන් ස්ලජ් එන්ජින් කම්පෝනන්ට්ස් වල හටගෙන අපේ එන්ජින් එකට එන්ජින් ඕවර්හෝල් එකක් කරන්න වෙන තත්ත්වෙට මෙන්න මේක වැටෙනවා. සාමාන්‍යයෙන් deteriorated oil කියන්නේ poor lubrications කියන්නේ වාහනේ performance වලට මේක තදින්ම බලපාන. එන්ජින් එක සීස් වෙනවා. මේ සීස් වෙනව නැති කර ගැනීම සඳහා තමයි අපි මේ ඔයිල් මාරුව නැත්නම් මේ සර්විස් එක කලට වේලාවට වාහනයකට කරන්න ඕනේ. මම තවත් පොඩි ටිප් එකක් කියන්නම්. සාමාන්‍යයෙන් අලුතෙන්ම ගන්නවා නම් වාහනයක් කිලෝමීටර් 1000කින් වගේ සර්විස් එක කරන්න ඕනේ. එහෙමත් නැත්නම් කිලෝමීටර් 5000න් 5000. ඒ කියන්නේ 1000 සර්විස් එක කරාට පස්සේ කිලෝමීටර් 5000න් 5000ට හෝ මාස 6න් 6ට whichever comes first මේ සර්විස් එක කරන්න ඕනේ. සාමාන්‍යයෙන් මේක වෙනස් වෙනවා. මේ මං කිව්වේ ජෙනරල් ෆැක්ට් එකක්. මේක සාමාන්‍යයෙන් බ්‍රිටිෂ් කාර්ස් වලට ඒත් එක්කම යුරෝපියන් කාර්ස් වලට ජැපනීස් කාර්ස් වලට මේක වෙනස් වෙනවා. ඒකට ඕනර්ස් මැනුවල් ප්‍රිෆර් කරන්න. මේ එන්ජින් එකේ ඔයිල් මාරුව වගේම අපි සැලකිලිමත් විය යුතුයි ට්‍රාන්ස්මිෂන් එකේ ඔයිල් මාරුවත්. සාමාන්‍යයෙන් මේ ඩේ ටු ඩේ රනින් කාර් එකක් නම් සාමාන්‍යයෙන් 40 to 45,000 වලින් අපි ට්‍රාන්ස්මිෂන් ඔයිල් මාරු කරාට ප්‍රශ්නයක් නැහැ. නමුත් මේක කිලෝමීටර් 100ක් විතර දවසට දුවන වාහනයක් නම් 25,000 to 30,000 වලින් වත් ට්‍රාන්ස්මිෂන් ඔයිල් මාරු කරන්න ඕනේ. ටියුන් අප් එක ගැන කතා කරොත් ටියුන් අප් එකක් සාමාන්‍යයෙන් වාහනයකට 20,000 to 20,000 වගේ වුණොත් හොඳයි. ඉරේඩියම් ප්ලග්ස් භාවිතා කරලා තියෙනවා නම් මේ ටියුන් අප් එක 20,000 kilometers to 20,000 kilometers වලින් නෙමෙයි වෙන්නේ. ඒක ඩිපෙන්ඩ් වෙනවා. නමුත් 20,000 වලින් චෙක් කරගන්න පුළුවන් නම් ටියුන් අප් එකක් කරන්න පුළුවන් නම් මෙයාව බබෙක් වගේ පාවිච්චි කරන්න පුළුවන් දිගටම කිසිම කරදරයක් නැතුව. මේත් එක්කම අපි වාහනේ wheel alignment ගැනත් සැලකිලිමත් විය යුතුයි. මොකද wheel alignment වලින් තමයි අපිට suspension fault තියනවද, tire වල ගෙවීම් තියනවද කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ wheel alignment එකෙන් wheel alignment එකත් සාමාන්‍යයෙන් 20 to 25,000 kilometers වලින් කරොත් හොඳයි. warning lamp එක තමයි power steering warning lamp එක. සාමාන්‍ය power steering warning lamp එකක් on වෙන්න පුළුවන් common හේතුවක් තමයි hydraulic power steering තියෙන වාහනයක මෙන්න මේ power steering fluid මදි වුණාම power steering fluids levels වල නැත්තම් එන්න පුළුවන් common fault එක තමයි මෙන්න මේක. එතකොට අපි කරන්න ඕනේ oil levels අනිවාර්යයෙන්ම check කරලා බලන්න ඕනේ. ඊළඟ warning lamp එක තමයි brake warning lamp එක. සාමාන්‍යයෙන් අපිට brake warning lamp එකක් බලා ගන්න පුළුවන් දෙවිදියකටයි. එක්කෝ පාකින් බ්‍රේක් එන්ගේජ් වෙලා තියෙනවා නම් අපිට මේ ලැම්ප් එක ඉන්ඩිකේට් කරනවා. එහෙමත් නැත්නම් මාස්ටර් සිලින්ඩර් එකේ ෆ්ලුයිඩ් ප්‍රෙෂර් එක ලෝ නම් අපිට මෙන්න මේ බ්‍රේක් වෝනින් ලැම්ප් එක ඔන් වෙනවා. ABS වෝනින් ලැම්ප් එක. සාමාන්‍යයෙන් ABS වෝනින් ලැම්ප් එකක් අපිට බලා ගන්න පුළුවන්. රිසර්වොයර් එකේ බ්‍රේක් ෆ්ලුයිඩ් මදි නම් එහෙමත් නැත්නම් මේ සෙන්සර්ස් ඒ කියන්නේ ABS සෙන්සර්ස් වල මොකක් හරි ෆෝල්ට් එකක් තිබ්බොත් අපිට මෙන්න මේ ABS වෝනින් ලැම්ප් එක බලා ගන්න පුළුවන්. රයිට් අපි සාමාන්‍යයෙන් වාහනයක් රෙන්ට් එකට එක්කෝ යාළුවෙක්ගේ වාහනයක් එහෙම නැත්නම් හුරු නැති වාහනයක් පළවෙනි පාරට ඩ්‍රයිව් කරන් යනවා නම් සාමාන්‍යයෙන් අපිට තෙල් ගහන්න ඕන වෙනවානේ. මේ තෙල් ගහන්න ඕන නම් පර්සනලි මමත් මේක මේ විඳලා තියෙන දෙයක් තමයි. අපි දන්නේ නැහැ කොහෙද ටැංකිය මොන පැත්තද, ටැංකියේ කට මොන පැත්තද, තෙල් ටැංකියේ කට මොන පැත්තද තියෙන්නේ කියලා අපි දන්නේ නැතුව අපි ස්ට්‍රගල් කරනවා. සමහරු බැහැලත් ගිහිල්ලා බලනවා. නමුත් මෙන්න මේ අයිකන් එක, මේ ෆුවල් ටැංක් අයිකන් එකත් එක්ක තියෙන පොඩි ඇරෝ එක තියෙන පැත්තේ තමයි ටැංකිය තියෙන්නේ. එතකොට ඒකෙන් අපිට බලා ගන්න පුළුවන්, ස්ට්‍රගල් කරන්න නැතුව බලා ගන්න පුළුවන් මොන පැත්තද ටැංකියේ කට තියෙන්නේ කියලා. රයිට්, බොහොම ස්තුතියි අපිත් එක්ක රැඳී සිටියට. මම හිතනවා මේ වීඩියෝ එකෙන් කෙනෙක්ට ඉතාම වැදගත් වෙන දෙයක් අපි දුන්නා කියලා සමාජයට. දිගටම රැඳී සිටින්න අපිත් එක්ක. මොකද මේ වගේ වීඩියෝස් ගොඩක් තව ඉස්සරහට එන්න තියෙනවා. ඔයිල් චෙක් කරන විදිය, එතකොට මේ ෆ්ලුයිඩ්ස් වර්ග මොනවද, ඔයිල් වර්ග මොනවද, මේ වගේ ගොඩක් වීඩියෝස් අපි ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා ඔයාලට. ඊට කලින් මට පොඩි වැඩක් තියෙනවා පෙන්නන්න. තව එක ටිප් එකක් තියෙනවා. මේ හෙඩ්රෙස්ට් එක, ගත්තාම සාමාන්‍යයෙන් ඔයා හිතන්න ඔයා ගිහිල්ලා ගම් වතුරකට වගේ අහුවෙලා එක්කෝ කාර් එක වැවකට වගේ පෙරලිලා මේවා අරගන්න බැරි නම්, මේ දොර අරගන්න බැරි නම් අපිට එළියට යන්න එස්කේප් ක්‍රමයක් නැත්තම් මෙන්න මේ හෙඩ්රෙස්ට් එක භාවිත කරලා අපිට එළියට යන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ හෙඩ්රෙස්ට් එක අරගෙන මෙන්න මේ ස්ටීල් බාර් එකෙන් අපිට පුළුවන් මේ වීදුරුව කඩාගෙන එළියට යන්න. ඒකට තමයි මේ දෙක ස්ටීල් බාර් එකක් අපිට දීලා තියෙන්නේ. රයිට්, එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි හම්බෙමු ඊළඟ එපිසෝඩ් එකේ තව වෙනස්ම වීඩියෝ එකක් අරගෙන. Thank you very much.